උදේ කෑම පිකානට අපි අද ටෝෆු එකතු කරගමුද? ටෝෆු මේ විදිහට ෆ්‍රයි කරලා සෝයා සෝස් දාලා හදලා ගත්තාම හරිම රසයි. ඒ වගේම ටෝෆුත් එක්ක මම අද හැදුවා පරිප්පු කරි එකක් හැදුවා. ඒ වගේම මම හැදුවා අද මිරිසට මාළු කරි එකක්. පරාමාළු තමයි හැදුවේ. ඒ වගේම මම අද කතර මුරුංග මැල්ලුමකුත් හැදුවා අද උදේ කෑම පිගානට. අපි බලමු අද කෑම පිගාන කොහොමද ලස්සන වුණේ කියලා. ගෙදර චිකන් නැති දවසට මම ගොඩක් වෙලාවට ටෝෆු හදනවා මේ වගේ. එතකොට හරිම රසයි කෑම පිගානට අලුත් රසයක් එකතු වෙනවා මේ විදිහට ටෝෆු හැදුවාම. ඔයාලත් හදලා බලන්නකෝ. මේ වගේම ලස්සන කෑම පිකානකින් තව දවසක හමු වෙනකන් සුබ දවසක්. ගිහින් එන්නම්.